මාධ්‍ය හමුවට පැමිණි මාධ්‍යවේදීන් ඉතාමත්ම ආදරෙන් පිළිගන්නවා. මම සංජය මහවත්ත, කැඳවුම්කරු, සිවිල් බුද්ධි පෙරමුණ. අද දවසේදී මේ මාධ්‍ය හමුව තියන්න ප්‍රධානතම බලාපොරොත්තු වෙන්නේ පහුගිය දවස්වල දිත්වා සුළි කුණාටුව නිසා මේ රටේ ජනතාව විශාල වශයෙන් අවතැන් වුණා. ජනතාව බොහෝ දෙනෙක් මිය ගියා. ඒ වගේම තාමත් උන් හිටි තැන් නැතුව බොහෝ කණ්ඩායමක් ඉන්නවා. ඉතින් මේ කණ්ඩායම මේ වගේ ව්‍යසනයක් වෙච්ච ගමන්ම අපේ රටවිරුවන් ටික විවිධ රටවල් වලින් විවිධාකාර උදව් කරන්න පටන් ගත්තා. ඒකේ ප්‍රමුඛ ස්ථානය ගත්ත රටක් තමයි ඩුබායි රාජ්‍යය. එක්සත් අරාබි එමිර් රාජ්‍යයේ ඩුබායි ජීවත් වන සියලුම ශ්‍රී ලාංකිකයන් මේ කටයුත්තේදී විශාල වශයෙන් සහයෝගයක් අපිට ලබා දුන්නා. ඒ දවස්වල ඩුබායි වල විශාල වශයෙන් කණ්ඩායම් එකතු වෙලා මේ රටට ආධාර එවන්න බඩු එක් රැස් කළා. ඉතින් ඒ එක් රැස් කිරීමේ ප්‍රමුඛ ස්ථානය ගත්තේ SL Dubai Riders කියන කණ්ඩායම. ඒකට විශේෂ හේතුවක් වුණා SL Dubai Riders සතුව ඒ දිස්ත්‍රික්කයන් වල ඒගොල්ලන්ගේ ශාඛාවන් තියෙනවා. ඒ ශාඛාවන් මූලිකත්වය කරගෙන මේ තරුණ කණ්ඩායම මේ සුළි කුණාටුවෙන් විපතට පත් වෙච්චි කණ්ඩායම් සඳහා ශ්‍රී ලංකාවට උදව් කරන්න පෙළඹුණා. ඒ වගේම තමයි අල් කයිමා දිස්ත්‍රික්කයෙන් සිලෝන් ටේස්ට් හෝටලය මේ සම්බන්ධයෙන් විශේෂ දායකත්වයක් දැක්වුවා. ඒගොල්ලන්ගේ පවුල් වල උදවිය සහ ඒගොල්ලන්ගේ ඥාති හිත මිත්‍රාදීන් ඩුබායි වල වෙසෙන සියලු දෙනා එකතු වෙලා කරපු ප්‍රජා සත්කාරයක්. ඒ විතරක් නෙමෙයි, නම ගම දන්නේ නැති තරුණ කණ්ඩායම් මේ වටා එක්රොස් වුණා. ඒ කියන්නේ SL Riders වටා එකතු වුණා. එකතු වෙලා කෝටි ගණනක් වටිනා මානුෂීය ආධාර ලංකාවට එවන්න සූදානම් වුණා. එතකොට මේ එවන්න සූදානම් වෙලා මේ විදිහේ බඩු එකතු කර ගැනීම යද්දී ලංකාවේ YouTube මාධ්‍යවේදියෙක් යනවා ඩුබායි රාජ්‍යයට. ගිහිල්ලා ඔහු නමින් අෂේන්. එතකොට අෂේන් මැදිහත් වෙලා ලයිව් දාලා මේ බඩු එකතු කරන්න පටන් ගත්තා. ඒ අවස්ථාවේදී මේ තරුණ කණ්ඩායම් වල තියෙන විශ්වාසය දිනා ගනිමින් මේ බඩු ලංකාවට එවීමේ වගකීම අෂේන් බාර ගන්නවා. අෂේන් බාර අරගෙන ඇත්තටම බඩු එකතු කරන්නේ කවුද? SL Ridersලා, ඒ වගේම අර කියපු හෝටලේ කණ්ඩායම, ඒ වගේම මේ ඩුබායි කමියුනිටි එක, මේගොල්ලෝ තමයි මේ බඩු ටික එකතු කරන්නේ. අෂේන් ගිහිල්ලා මේකට ප්‍රචාරයක් ලබා දෙනවා. ප්‍රචාරයක් ලබා දීලා හැබැයි තව වැඩකුත් බාර ගන්නවා. සිලෝන් කාගෝ හරහා මේ ටික ලංකාවට එවීමේ කර්තව්‍යය. එතකොට ඩුබායි සහෝදරයින් මට පැවසුවා, ඔවුන් සමග මම අද දවසේදීත් සම්බන්ධ වුණා. දිගටම අද උදේවරුවේ ගියා ශ්‍රී ලංකාවේ ඩිසාස්ටර් මැනේජ්මන්ට් සෙන්ටර් එකට. අන්න එතෙන්දි තමයි වැඩේ තේරුනේ. දැනට වෙලා තියෙන ප්‍රශ්නය තමයි ඩුබායි වලින් කන්ටේනර් 4ක් එව්වා කිව්වාට ලංකාවට මේ වන විට ඩිසාස්ටර් මැනේජ්මන්ට් සෙන්ටර් එකට ලැබිලා තියෙන්නේ ලොරි 4ක් පමණයි. 20 feet lorry දෙකකුයි 14 feet ලොරියකුයි 12 feet ලොරියකුයි ගිහිල්ලා තියෙනවා. ඒ ලොරිය ඇතුලේ කාටුන් වල පොඩි පොඩි බොක්ස් ඔක්කොම 160ක් තිබිලා තියෙනවා. එතකොට අපේ මේක එවපු ඩුබායි සහෝදරයෝ ටික කියනවා බඩු තිබ්බලු කන්ටේනර් 4කට ආසන්න බඩු ටිකක්. එතකොට ඒගොල්ලන් ඒ බඩු පටවන එව්වා ඒ හැම එකක්ම වීඩියෝ අපිට දැන් එවලා තියෙනවා. එතකොට මේ වෙලාවෙත් දැන් පැයකට කලිනුත් අෂේන් ලයිව් වීඩියෝ එකක් දාලා තියෙනවා. ඔහුගේ සමාජ ජාලාව හරහා Facebook හරහා දාලා තියෙනවා. ඒ දාපු එකේදී ඔහු කියනවා සමගිය ඇති වෙන්නලු කට්ටිය කොටවනවලු මේ හැම දෙයක්ම කියලා ලොකු හැල්ලක් කියනවා. හැබැයි අෂේන් මම ඔබට අභියෝග කරනවා ඔබට බෑ නැව් භාර පත්‍රය ඉදිරිපත් කරන්න. නැව් භාර පත්‍රයේ පිටපතක්. ඒ කියන්නේ BL එකේ පිටපතක් හෝ HBL එකේ පිටපතක් තාම ඔවුන් ඉදිරිපත් කළා නෑ. එතකොට මේ වගකීම ගත්ත මේක ඩුබායි වල සිට මේ බඩු ටික ලංකාවට එවන්න වගකීම බාරගත්ත රොයල් කාගෝ එක ඔවුන් ඉදිරිපත් කරන්නෙත් නෑ නැව් භාර පත්‍රයක්. එහෙම නැත්නම් BL එකක් හෝ HBL එකක් ඉදිරිපත් කරන්නේ නෑ. ඊට පස්සේ මේ බඩු ඔවුන් කිව්වා ටොන් 25ක ආධාරයක් අරන් ලංකාවට එනවා කියලා. හැබැයි දැන් මේ ටොන් 25ට වෙච්ච දෙයක් ඇත්තටම නෑ. දැනට වෙලා තියෙන්නේ ලොරි 4ක් ඇවිල්ලා තියෙනවා. ඒ ලොරි 4 ඇවිල්ලා තියෙනවා කියන එක අද දවසේදී සනාථ වුණා. අපි අද උදේ වරුවේ ගියේ ශ්‍රී ලංකා රේගුව සතු බහාලුම් අංගණයට අපි ගියා. ඒක අපි ඇතුළට ගියා. බහාලුම් අංගණයේ හිටපු කළමනාකාරවරයා අපිට නිශ්චිත ලෙසෙන් පැවසුවා ඩුබායි වලින් ආපු බඩු වලින් ලොරි 4යි තියෙන්නේ කන්ටේනර් 4ක් නෙමෙයි කියන එක. එතකොට අපි අහන්නේ සාමාන්‍යයෙන් මේ ලොරි 4 ඇතුළේ ගබඩා වෙලා තියෙන එක කන්ටේනර් එක අඩංගු බඩු. ඒ ප්‍රමාණය. ඒ ප්‍රමාණයටත් වඩා ටිකක් අඩුවෙන් තමයි ඒ කාටුන් ඇතුලේ කාටුන් එක බොක්ස් එක ලොකුවට තිබ්බට ඒ කාටුන් එකෙන් භාගයක විතර තමයි බඩු පැක් කරලා තියෙන්නේ කියලත් ඒ කළමනාකාරවරයා පැවසුවා. එතකොට අපි මේ වෙලාවේ චැලෙන්ජ් එකක් කරනවා මේ කන්ටේනර් එක කස්ටම් එකෙන් චෙක් වෙලාද නැද්ද කියන එක කියන්න ඕනි. කස්ටම් එකෙන් අපි දන්නා විදිහට මේක චෙක් වෙලා නෙමෙයි ඇවිල්ලා තියෙන්නේ මේ ආපු කන්ටේනර්. ඊට පස්සේ මේ කන්ටේනර් කෙලින්ම ඩිසාස්ටර් මැනේජ්මන්ට් සෙන්ටර් එකට නෙමෙයි දාලා තියෙන්නේ. එතකොට ඒකේ ඒගොල්ලෝ අපිට කියන්න ඕනි භාණ්ඩ එව්වේ සම්පූර්ණ බහාලුම් වශයෙන්ද නැත්නම් බහාලුමක කොටසක් වශයෙන්ද කියන එක අශේන් කියන්නේ නෑ. ඒ කියන්නේ FCL ද LCL ද කියන එක ඔහු පැහැදිලිව ප්‍රකාශ කළ යුතුයි. ඉතින් ඒක ප්‍රකාශ කරන්නේ නෑ. මෙතන වෙලා තියෙන්නේ ටැක්ස් වලින් බේරෙන්න අපි අනුමාන කරන විදිහට විශාල වශයෙන් කාගෝ ප්‍රමාණයක් එවලා තියෙනවා ලංකාවට. ඒක අපේ කට්ටිය අපේ සහෝදරවරු බඩු එකතු කරලා කාගෝ ආයතනයට බාර දුන්නට පස්සේ තවත් බඩුත් එක්ක කන්ටේනර් ටික මෙහෙට ඇවිල්ලා තියෙනවා. ඊට පස්සේ යම්කිසි උත්සාහයක් දැරුවා වෙන්න පුළුවන් මේ සියලුම බඩු ඩිසාස්ටර් මැනේජ්මන්ට් සෙන්ටර් එකට එහෙම නැත්නම් ශ්‍රී ලංකාවට එවන ආධාර වශයෙන් හුවා දක්වලා ඒ ටැක්ස් වලින් බේරිලා මේ ටික වෙනත් ස්ථානයකදී නැවත කොටස් වශයෙන් වෙන් කිරීමේ බලාපොරොත්තුවක් තියෙන්න පුළුවන්. දැනට ඇත්තටම වෙලා තියෙන්නේ කන්ටේනර් ඇවිල්ලා තියෙනවා. ඒ කන්ටේනර් වෙනත් තැනකට ගිහිල්ලා ඒ කන්ටේනර් කඩලා ඒ කඩපු බඩු ටික එවලා තියෙනවා ඩිසාස්ටර් මැනේජ්මන්ට් සෙන්ටර් එකකට ලොරි හතරක දාලා. එතකොට මේගොල්ලෝ නැව් භාර පත්‍රය දැන් සඟවලා තියෙනවා. ඉතින් අපි අහන්නේ අශේන් ඔයා මෙච්චර වීඩියෝ දානවා, ඔයා මෙච්චර ප්‍රසිද්ධියට පත් කරනවා. දැන් මේ ඩුබායි වල අපේ කොල්ලෝ කෙල්ලෝ ටිකට කෝ සාධාරණයක්. ඇයි නැව් භාර පත්‍රය ලබා දෙන්නේ නැත්තේ? ඇයි ඒක ප්‍රසිද්ධ කරන්න බැරි? එතකොට කන්ටේනර් හතරකට බඩු පිරෙන්න එකතු කළා නම් මේ SL රයිඩර්ස්ලා ඒ වගේම අනිත් කණ්ඩායම් ඒ ටිකට මොකද වුනේ? ඩුබායි වල එකතු කරපු බඩු ටිකට දැන් අල් කයිමා වලින් සිලෝන් ටේස්ට් හෝටලෙන් කට්ටිය මැදිහත් වෙලා එකතු කරපු ටික සහ SL රයිඩර්ස්ලා එකතු කරපු ටික මේ මූලිකත්වය අරගෙන බොහෝ කණ්ඩායමක් ඩුබායි වල ලංකාවට ආදරය අරගෙන එව්වා. හැබැයි අශේන් මේ කවුරු ගැනවත් කියන්නේ නෑ. අශේන් කියනවා හරියට මේක අශේන් එවපු එකක් විදිහට ලංකාවේ මේක බොහෝ සමාජ මාධ්‍යන් වල අශේන්ගේ සමාජ ජාලයන් සහ අශේන් කටයුතු කරන වෙනත් පේජ් වල මේ සම්බන්ධයෙන් දැනුවත් කරලා තිබ්බා. ඉතින් අපි කරුණා කරලා කියනවා සමාජයට සත්‍ය හෙළි කරන්න, රටට සත්‍ය හෙළි කරන්න. කන්ටේනර් හතරක බඩු වලට මොකද වුනේ? දැනට ලොරි හතරක් ලැබිලා තියෙනවා. ඒ ලොරි හතරත් අශේන් හුවා දක්වන විශාල බඩු ප්‍රමාණයක් දැන් ලැබිලා තියෙනවා. මෙන්න මේකයි ලොරි නම් ලොරි, කන්ටේනර් නම් කන්ටේනර් කියලා. ඇත්තටම අශේන් කන්ටේනර් හතරක් ඇවිල්ලා නෑ, ලොරි හතරක් ඇවිල්ලා ඒක බාලා තියෙනවා. ඒක අද දවසේදී සනාථ කළා. හෙට දවසේදී මේ බඩු ටික නුවරට යනවා. නුවර DS ඉල්ලලා තියෙනවා මේ බඩු ටික. එතකොට නුවරින් මේ බඩු ටික බෙදෙනකොට ඇත්තටම ඇතුලේ මොනවද තිබ්බේ කියන එකත් අපිට බලා ගන්න පුළුවන්. දැනට බඩු වලින් 30%ක ප්‍රමාණයක් විතරයි ඇවිල්ලා තියෙන්නේ අපි අනුමාන කරන විදිහට. ඉතුරු 70%ට මොකද වුනේ කියන එක රොයල් කාගෝ ආයතනය හෝ අශේන් හෝ මැදිහත් වෙලා කියන්න ඕනි. ඒ විතරක් නෙමෙයි, නැව් භාර පත්‍රය ඇයි අපිට ලබා දෙන්නේ නැත්තේ? මේක නීත්‍යානුකූල විදිහට ඩුබායි වල ඒ බඩු එකතු කරලා ඒ සියලු දේවල් කළමනාකරණය කරපු SL රයිඩර්ස්ලා ඇතුළු කණ්ඩායම මට දැන් කියලා තියෙනවා මේ සම්බන්ධයෙන් මැදිහත් වෙන්න කියලා. ඒ නිසා තමයි මේ සත්‍ය මුළු ලංකාවම දැනගන්න ඕනි. ඒ නිසා තමයි මේ මාධ්‍ය හමුව පැවැත්වුවේ. ඒ විතරක් නෙමෙයි, අපි හෙටත් මාධ්‍ය හමුවක් පවත්වනවා. හෙට අපි අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුවට යනවා මේ සම්බන්ධයෙන් විමර්ශනයක් කරන්න කියලා. කෝටි ගානක ආධාර වෙලා තියෙනවා. දැන් ඒ කෝටි ගානක ආධාර වලට වෙච්ච දෙයක් නෑ. පැහැදිලිවම මේ ආධාර එවීමේ ක්‍රෙඩිට් එක ඩුබායි රාජ්‍යයේ ඉන්න SL රයිඩර්ස්ලා ඇතුළු ඒ කණ්ඩායමට යන්න ඕනි. ඉතින් අපි පැහැදිලිව කියනවා මේ සම්බන්ධයෙන් අපි ඉදිරියේදී නීතිමය ක්‍රියාමාර්ග ගන්න ඕන නම් නීතිමය ක්‍රියාමාර්ග ගන්නවා. ඒ වගේම තමයි මේ බඩු නිවැරදිව බෙදෙනවද කියන එක බලන්න අපි නුවරට යනවා. ඒ වගේම තමයි මේ වෙලාවේ ඩිසාස්ටර් මැනේජ්මන්ට් සෙන්ටර් එකට ඩුබායි වලින් එවලා තියෙනවා ලියුමක්, අශේන් මේකට කිසිම විදිහකට සම්බන්ධ කරගන්න එපා කියලා. දැන් ඔය සමාජ මාධ්‍ය වල අපි දැක්කේ ඔය විදිහේ ප්‍රචාරයක් තියෙනවා යම් පුද්ගලයෙක් මේ මෙච්චර ලොරි තොගයක් කන්ටේනර් තොගයකින් ආවා, ටොන් මෙච්චර ගාණක් ගෙනාවා. ඔව්. ඒ අපි ලැබිච්ච ආධාර අපිට හිතා ගන්නත් බැ. මේ ඩුබායි සහෝදරත්වයේ තමා මේක කරේ එහෙම කියලා. දැන් ඔබතුමා කියනවා මේ කන්ටේනර් හතර ලොරි කියලා. එතකොට ලොරි ගේන්න බැහැනේ පිටරට ඉඳලා. එතකොට මෙහෙට ආන්න ඒක තමයි තියෙන ප්‍රශ්නය. දැන් අපිට ප්‍රශ්නයක් උද්ගත වෙලා තියෙනවා. මේගොල්ලෝ කියනවා කෝටි ගණන් ආධාර එව්වා කියලා. එතකොට මේ ආධාර වල වගකීම මේ ආධාර එකතු කළා කියලා සාක්ෂි අපි ගාව වීඩියෝ එවලා තියෙනවා. ඩුබායි වල SL රයිඩර්ස්ලා ඇතුළු කණ්ඩායම තමයි මේ ආධාර එකතු කළේ. මේ ආධාර එකතු කිරීමේ වීඩියෝ අපි ගාව තියෙනවා. එතකොට මේ ආධාර එකතු කරපු ටික බාර දීලා තියෙනවා රොයල් කාගෝ ආයතනයට ඩුබායි වල. ඩුබායි වලින් ඒ ටික ලංකාවට ආවද නැද්ද කියන එක සම්බන්ධයෙන් සනාථ කරන නැව් භාර පත්‍රය HL පත්‍රය, ඒක කොයි විදිහටද BL එක සහ HBL කියන පත්‍රිකා මේගොල්ලෝ ප්‍රසිද්ධ කරන්නේ. අපිට තියෙන ගැටලුව ඒකයි. කරුණා කරලා අපි ඉල්ලා සිටින්නේ BL එක හෝ HBL එක ප්‍රසිද්ධ කරන්න. ඒ කියන්නේ නැව් භාර පත්‍රය. ඔන්න කිව්වා කොටින්ම සිංහලෙන්ම කිව්වා නැව් භාර පත්‍රය අතුරුදහන් වෙලා තියෙනවා. මේ නැව් භාර පත්‍රය අතුරුදහන් වෙලා තියෙනවා. අශේන්ට තියෙන චැලෙන්ජ් එක තමයි. කොටින්ම කියනවා නම් හැම වෙලාවෙම වීඩියෝ දානවා, එක එක දේවල් කියනවා සමගිය ඇති කරගන්න, කට්ටිය කියන කටකතා වලට රැවටෙන්න එපා කියලා ලොකු වීඩියෝ දැම්මට ඔහු හංගන ඔහු කිසිම වෙලාවක නැව් භාර පත්‍රය පිළිබඳ සඳහන් කරන්නේ නැහැ. නැව් භාර පත්‍රය ඉදිරිපත් කරන්න කියන එක තමයි අපිටත් ඕනේ නැව් භාර පත්‍රය. ඒ වගේම අර SL Riders කියන ඩුබායි වල තියෙන ආයතනය ඔබ මැදිහත් වෙන්න ඔවුන් සමග කෙලින්ම ඩිරෙක්ට් සම්බන්ධ වෙනවද? ඩිරෙක්ට් සම්බන්ධ වෙනවා. ඔවුන් සමග අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුවට කියලා පැමිණිල්ල පැමිණිල්ල දාන්න දාන්නේ කිව්වද දාන්න කියලා තියෙන්නේ. මේ වෙනකොට කියලා. බාර දීලා තියෙනවා සංජය මාවතට. සියලුම ඒ ඩුබායි වලින් එවපු ඒ දේවල් සියලුම ආධාර නීත්‍යානුකූල විදිහට ලංකාවේ ඩිසාස්ටර් මැනේජ්මන්ට් සෙන්ටර් එකට ලංකාවේ රජයට ලැබෙන්න ඕනි. ඒ ලැබෙනකන් අපි මේක ෆලෝ අප් කරනවා මේ ආධාර වලට මොකද වුනේ කියලා. ඒ ආධාර දුන්න නීත්‍යානුකූල කණ්ඩායම තමයි ඩුබායි වල SL රයිඩර්ස්ලා කියන කණ්ඩායම ඇතුළු ඒ තරුණ කණ්ඩායම. ඒගොල්ලෝ මට නීත්‍යානුකූලව මේ සම්බන්ධයෙන් ලංකාවේ කටයුතු කරන්න කියලා මේ වන විට කියලා තියෙනවා. දැන් සමාජ මාධ්‍යෙත් එතුමා ගිහිල්ලා ඒ එක කියන ඒ පුද්ගලයා ගිහිල්ලා මේ උවමනාවෙන් කරයි කියලා. බැරි නම් ඔහු මැදිහත්කරුවෙක් විතරයි බලන්නේ. ඔහු මැදිහත්කරුවෙක් විතරයි. ඔහු මේකට අවශ්‍ය මාධ්‍ය ආවරණය ලබා දීලා තියෙනවා ඔහුගේ පේජ් එක හරහා. හැබැයි ඒක ලබා දී දුන්න එකත් ගැටලුවක් නෑ. හැබැයි ඔහු හරිනම් කියන්න ඕනි මේකේ කොහොමද මේ ඩුබායි වල කවුද මේකට මැදිහත් වෙලා කටයුතු කළේ කියලා. ඒ මුකුත් කියන්නේ නැතුව අශේන් ඩුබායි වලින් බඩු ගේනවා වගේ තමයි ඇක්ට් කළේ. හරි ඒකත් හරි කියමුකෝ. ඒකත් ඒගොල්ලෝ අපේ ඩුබායි ආදරණීය හිතවතුන් ටික ඒ වෙලාවෙත් නිශ්ශබ්දව හිටියා. දැන් ප්‍රශ්න වෙලා තියෙන්නේ එවපු බඩු ටිකටත් කෙලලානේ. දැන් එවපු බඩු ටික නෑනේ. කන්ටේනර් හතරකට පිරෙන්න බඩු එව්වා කියලා ඔහු කිව්වට ලංකාවට ඇවිල්ලා තියෙන එක කන්ටේනර් එකයි. ආයේ කන්ටේනර් එකෙත් ඇතුලේ මොනවද තිබ්බේ කියන එක දන්නේ නෑ. කස්ටම් එකෙනුත් මේක චෙක් කරන්නේ නැතුව එළියට දාලා තියෙනවා කියලා තමයි ආරංචිය. නැව් භාර පත්‍රය ඉදිරිපත් කරන්නේ නෑ. නැව් භාර පත්‍රය ඉදිරිපත් කරන්නේ නැතුව අපිට කියන්න බෑ කොච්චර එවලා තියෙනවද, මේක ඇතුලේ කුඩු තිබ්බද, මේක ඇතුලේ සිගරට් තිබ්බද, මොනවද තිබ්බේ කියලා අපි දන්නේ නෑ. ලංකාවට ආධාර එවනවා කියලා මේගොල්ලෝ මොනව එව්වද කියලා අපි දන්නේ නෑ. ඒකෙන් නිදහස් වෙන්න එකම දෙයයි තියෙන්නේ අශේන් ඔයා කියන්න නැව් භාර පත්‍රය ඉදිරිපත් කරන්න. නැව් භාර පත්‍රය ඉදිරිපත් කළා මේකෙන් නිදොස් වෙන්න කියන එක තමයි අපි ඉල්ලන්නේ. ඒ වගේම මේ ආධාර එකතු කරපු එකට ක්‍රෙඩිට් එක යන්න ඕනි කාටද? SL Riders ඇතුළු අපේ ඩුබායි මේ සහෝදරීන්ට. ඩුබායි සහෝදරීන්ට පැහැදිලිව මේ ක්‍රෙඩිට් එක යන්න ඕනි. ඔවුන්ට සාධාරණයක් ඉෂ වෙනකන් අපිත් මේ සටනේ ඉන්නවා කියන එක කියන්න කැමතියි. දැන් ඔබතුමා කියන්නේ ඩුබායි ඉන්න සංවිධානයත් එක්ක නිතර කතා බහ කරලා මේ ටික ඔවුන් නීත්‍යානුකූලව මට වගකීම් භාර දුන්නා. ප්‍රශ්නේ ඉවර නෑ. දැන් බැරි වෙලාවත් ඔය සමාජ ජාලා ක්‍රියාකරු ඔය කියන පුද්ගලයා ඔබ චෝදනා කරන පුද්ගලයා කිව්වොත් නෑ බඩු ටික ආවේ මට, මමයි ඒ බඩු ටික බෙදුවේ, කන්ටේනර් හතරක් එව්වා, හතර මං ලොරි හතරකට පැටවුවා කියලා ඔය වගේ කිව්වොත් මං තමා මේ වැඩ කරු, මං තමා මේ ගෙනාවේ කිව්වොත් ඔබතුමාට ඔප්පු කරන්න පුළුවන්ද මේ සංවිධානය කරන මෙහාට? පුළුවන්. මම සජීවීව සම්බන්ධ වෙනවා ඩුබායි කට්ටියත් එක්ක. මාධ්‍යයකදී ඊළඟ මාධ්‍ය හමුවේදී සජීවීව සම්බන්ධ වෙන්න සූදානම් පිට ඉන්නවා. රයිඩර්ස්ලත් එක්ක. SL රයිඩර්ස්ලා එක්ක. ඒ කියන්නේ අර සමාජ ජාලා ක්‍රියාකරුවෝ මේ අනුන්ගේ එකක් තමයි මේ ප්‍රචාරය කරන්නේ. අනුන්ගේ එකක් එවලා තියෙන්නේ. ඔහු මේක ප්‍රචාරණය කිරීම පමණයි කරලා තියෙන්නේ. ඒ නෑ ඊට පස්සේ වැඩේ තියෙන්නේ ඔහු මේ වගකීම අර දැන් අපි වුණත් අපි කියනවා හරි මල්ලි ඔයගොල්ලෝ බඩු ටික එකතු කරන්න මං ඒ බඩු ටික ලංකාවට එවන වගකීම බාර ගන්නවා. ඉතින් මේ ඩුබායි වල ඉන්න සහෝදරයෝ ටික විශ්වාසයෙන් මේක බාර දෙනවා. බාර දුන්නාට පස්සේ කිලෝ 1000ක් බාර දුන්නාට පස්සේ මෙහෙට එනවා කිලෝ 30ක් 40ක් කිලෝ 100ක් 200ක් එනවා. ඉතින් අපි ඒකයි කියන්නේ එකතු කරපු බඩු ලංකාවට ඇවිල්ලා නෑ තාම. දැන් රජේ මේ නියාමනයක් කරන්න ඕනේ මේ විදිහට බඩු ගේනවා කිව්වම ආධාර ලැබෙනවා කිව්වම රජේ නියාමනය කරනවනේ. ඒවට අහු වෙනවනේ. නෑ මේක ඇත්තටම වෙලා තියෙන්නේ සාමාන්‍යයෙන් කමියුනිටි එකෙන් බඩු ඩුබායි වල කමියුනිටි එකෙන් බඩු එකතු කරනකොට එකපාරට රජයට කියන්න බෑනේ. ඒ ඩුබායි වල කට්ටිය කියන්නේ මේක රජයට බාර දෙන්න ඕනේ. එතකොට රජයට කෙලින්ම මැදිහත් වෙන්න බෑ ඩුබායි වලට ගිහිල්ලා. බඩු ටික ලැබුණාට පස්සේ ඔන්න දැන් රජය මැදිහත් වෙලා තියෙනවා. දැන් සම්පූර්ණ මේ බඩු ටික තියෙන්නේ ආපදා කළමනාකරණ මධ්‍යස්ථානයේ යටතේ. දැන් වෙන කාටවත් ගිහිල්ලා මෙව්ව බෙදන්න බෑ. ආපදා කළමනාකරණ මධ්‍යස්ථානයේ අද සවස වෙන විට නුවර ප්‍රාදේශීය ලේකම්වරයාට මේ බඩු ටික බාර දෙනවා. එතකොට හෙට හෝ අනිද්දා දවසේදී ඒකේ අදාළ තැන් වලට ගිහිල්ලා ඒ බඩු ටික බෙදෙනවා. ඒ බෙදීම නිරීක්ෂණය කරන්නත් අපි යන්න අපි රජයෙන් ඉල්ලා සිටිනවා. ඉතින් මේක ටින් කරපු කෑම වර්ග, වියලි ආහාර ද්‍රව්‍ය හැම දෙයක්ම රෙදි පවා එවලා තියෙනවා. එතකොට සනීප ආරක්ෂක ද්‍රව්‍ය ඒ වගේ ඉතා අත්‍යවශ්‍ය ආහාර ද්‍රව්‍ය තමයි එවලා තියෙන්නේ. ඉතින් දැන් දවස් 50කුත් ඉක්ම ගිහිල්ලා සමහර ඒවා මං හිතන්නේ එක්ස්පයර් වෙලාද දන්නෙත් නෑ අපි.